මොකද එන්නේ? කාලයකට පස්සේ දෙන්න දෙන්න එපා නෑ අනවශ්‍ය කාලයක් නෙමෙයි. ඔය චැනල් එක සබ්ස්ක්‍රයිබර් 43ක් ආවා. ඒකේ සතුට තමයි මම මේක දාන්නේ. ඉතින් අද අපි මොඩ් දාන්න නෙමෙයි යන්නේ. මොඩ් එකෙන් ආවම වාහනේ පොඩ්ඩක් ඇදලා බලන්න යන්නේ. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මගේ චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකක් ෂෙයා කරලා එකතු වෙන්න අමතක කරන්නත් එපා. එතකොට කොහොමද අපි සබ්ස්ක්‍රයිබර්ස් 50ක් ගන්න ඕනේ. මගේ හිතේ එක දවසක් ඇතුළත සබ්ස්ක්‍රයිබර් 43ක් ආවා. දවස් දෙකයි. හිතා ගන්න බෑ. කලින් වීඩියෝ එකට වීව්ස් ගිහින් තිබ්බ 40, වීව්ස් ගිහින් තිබ්බ 40. හිතා ගන්න බෑ. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් එකට යන්. ඔයාලා දන්නා මම වැඩිපුරම ගහන්න ආසම ගේම් එක තමයි මේක. ඉතින් මේ මොඩ් එකෙන් හම්බෙච්ච කාර් එකක්. මෙසින් සුප්‍රා කාර් එකක්. මට සල්ලි පොඩ්ඩක් වැඩි වුණා. වැඩි වුණ හින්දා මේ වෙලා තියෙන ඔයාලට පේන ඇති උඩ සල්ලි ගාන බැලුවොත් පිස්සුවක් තමයි. මේ පේන අය සල්ලි ගාන අය ඉතින් සල්ලි තියෙන ලොවෙත් නැති වෙන සල්ලි ප්‍රශ්නයක් නෑ මට මෙතන. මේ සල්ලි තියෙනවා. සල්ලි ගැන බය වෙන්න දෙයක් නෑ. අපි යන් ඉතින්. ඒ සුප්‍රා කාර් එකක්. එතකොට අපිට තව ඕන නම් වාහන ගන්නත් පුළුවන්. මේ තියෙනවා කළු වාහන. අපි ඉතින් යම් මරණට සුප්‍රා කාර් එක. ඉතින් බය වෙන්න දෙයක් නෑ ප්‍රැක්ටිස් එකට යන්. මං හැම මැප් එකක්ම අන්ලොක් කරලා තමයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. අපි යන් මෙන්න මේක. මං ගහන ආසම එකක් තමයි මෙන්න මේ ට්‍රැක් එක. මේ පිටිපස්සේ ආවද? ඔයාලට මං අද පෙන්නන්නේ කොහොමද ඒක බර්න් අවුට් කරන්නේ කියලා. ඔයාලා බර්න් අවුට් කරන්න නම් ඔයාලා බර්න් අවුට් කරන්න නම් මේ කාර් එකේ ඔයාලා ගන්න තියෙන්නේ ඇක්සිලරේටර් එක එකපාරක් ඔබලා හෑන්ඩ් බ්‍රේක් එක ඔබා කරන් යන්න, ඇක්සිලරේටර් එක එකපාරක් ඔබලා බ්‍රේක් එක ඔබන්න. එතකොට බර්න් අවුට් කරන්න බෑ. තේරෙනවනේ බර්න් අවුට් එක. හැබැයි දුම් දාන සීන් එක තමයි සීන් එක ඈ. පුණ්‍යවත් කරුද අරබ ජීවිතයේ ගමනේ අවසාන. ඊට පස්සේ ආවද පාද ප්‍රතිපත්ත පරිපාලනය. මගේ තමයි ඉතින් යාළුවනේ මම මේක මං කලින් ගියේ මේක මොඩ් දාන ඉතින් වීඩියෝ කරන්න එකපාරට මේ ගියා. මේ ස්ක්‍රීන් රෙකෝඩර් එකේ ඉඳන් මං ඉතින් මොඩ් දාන්න ගියේ නෑ. ඉතින් ලැග් වගේ තමයි පොඩ්ඩක්. ඇයි දන්නේ නෑ. මගේ සුප්‍රා කාර් එක තියෙන අය ගැම්මට. ඉන්න මගේ අනිත් වාහනත් ඔයාලට පෙන්නන්න. පොඩ්ඩක් හෙම්බේ ඉස්සරහ ඉඳලා මං කටහඬ මට නාය කතා කරනවා වගේ එන්නේ. පොඩ්ඩක් හෙම්බේ ඉස්සරහ. මේ දේ වගේ තව එක වාහනයක්. තවත් වාහනයක්. මේ වාහනේ නම් ගොඩක් තියෙනවා. මං ආසම වාහනේ තමයි මෙතන ඉන්නේ. ඉන්න දෙන්න නෑ ලැග් වගේ. ඇයි දන්නේ නෑ. මෙන්න මං ආසම කාර් එක තමයි මෙන්න මේක. ඔන්න අපිට හම්බෙන එක තමයි මං ආසම අප්පට. ඉතින් මං පැදලා පොඩ්ඩක් කුඩු වෙලා තියෙන්නේ. ගණන් ගන්න එපා. මේක ඉතින් මං ඔයාලා මගේ කලින් වීඩියෝ බලද්දි මං එතන කිව්වේ මේ වාහනේ මං තිබ්බ කෙනෙක් විදියට. මම මේ මොඩ් එකක් දාන නිසා මෙහෙම තියෙන්නේ. අපි ඉතින් පොඩ්ඩක් ස්පොයිලර් එක පොඩ්ඩක් පේනවා කරමු. මේ අකමැති ස්පොයිලර් එක දාලා තියෙන්නේ. සද්ද හැරන් ගණන් ගන්න එපා. මේ මොකක්ද අම්මට සිරි සුපිරි ස්පොයිලර් එක. තව එකක් තියෙනවා. ආ දැන් ඉතින් ඔය ස්පොයිලර් ඕනේ නෑ. ටයර් එක පොඩ්ඩක් අවුල්. අපි යම් බලන්න. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. මොනවාද මේකේ? මොනවාද මේ? මේ මේ අවුල් එක පොඩ්ඩක් හදන්න ඕනේ. නෑ කියන්නේ. දැන් ඉතින් බලන්න මේකේ ඔන්ලයින් එකට පොඩ්ඩක් යන්න. ඔන්ලයින් එකේ කට්ටිය ඉන්නවා. මල්ටිප්ලේයර් එකේ සෙට් එකක් ඉන්නවා. මම බලන්න සුපිරි ලොබි එකට ගියා. Race for race. එතකොට අපි මේකට ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ සබ්ස්ක්‍රයිබ් කරලා මේ ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා මන්ට හෙල්ප් එකක් දෙන්න අපේ ගාන සබ්ස්ක්‍රයිබර්ස් 50ට යන්න. පටිච්ච මේ මොකද්ද මේ? දැන් මේ මොකද්ද මේ ට්‍රැක් එක? අද මම දැක්කේ. පොඩ්ඩක් මේ ලැග් ගතියක් එනවා යාළුවනේ. ඇයි මේ කලින් මෙහෙම ලැග් එකක් තිබ්බේ නෑ. ඇයි දන්නේ දැන් මේ ලැග් වෙනවා. ආයි යාළුවනේ කොහොමද මම මේ සත්වයා ආවා මෙහෙමට ගැම්මන්නේ. හරි පොඩ්ඩක්. බරබර නොපාදා ගැම්මේ යම් මේ ට්‍රැක් එකේ.. මෙන්න මේ මගේ අවසානයේ ඊට පස්සේ මාව දැනුවත් නොදැනුවත්ම කරුම යාළුවනේ. ටයර් එකක් නෙවෙයි. ඔයාලා මේ යට බලාගන්න පුළුවන් ටයර් එකක් තියෙනවා. ටයර් එකෙන් තමයි අපේ ටයර් ප්‍රමාණය බලන්නේ. ටයර් එක ගේ බලන්නේ නැද්ද? එතනින් තමයි බලන්න. අන්න එක්කෙනෙක් ඉන්නවා. හයි යාළුවනේ කොහොමද? මම මේ මොඩ් එකක් නම් ආවේ. ආ ඉන්නකෝ මං එන්න අපේ සුප්‍රා කාර් එකේ. අපේ සුප්‍රා කාර් එක අරන් යමු අපි. ඒ සුප්‍රා කාර් එක. සුප්‍රා කාර් එක තමයි කට්ටිය දැක්කම කොරේ ඉන්නවා. අපි ආසාවෙන් යන්නේ. මම මේ පරණ වාහනේ තරම් හදලා තියෙනවා. සුප්‍රා කාර් එක. සුප්‍රා කාර් එක. ආ මේකේ මේකයි මල්ලි ඒකේ යන්. ඔව් රේස් ෆොර් රේස්. ආ මේකද? මේක යන් ආයේ. මම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. කටාන පොඩ්ඩක් අවුල්ලාගෙන. අපේ මේ මොකද මේ? හයි යාළුවනේ බක්කරේ ආවා ඈ. බර්නවුට් පාරක් දෙගෙන මේ ඉන්නේ. යෝ මේ කැමරාවත් එන අවුල්ලානේ. ඉතින් මං හිතනවා ඔයාලා ඔය චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා නැති ඉන්නේ නැති කියලා. ඉතින් ඔක්කොට ඉස්සරහම මගේ සබ්ස්ක්‍රයිබර්ස් ගාන දුන්නට මං බොහොම ස්තුතිවන්ත වෙනවා අපේ මේ මෙයාට. කවුද මේ SL කුරුසට ගියේ වෙන්නේ මොකද්ද දෙයක් තියෙන්නේ මට නම් මතක නෑ හරියට. එයාට මං පින් සිද්ධ වෙනවා. මට සබ්ස්ක්‍රයිබර්ස් මෙච්චර ගාණක් අරන් දුන්නට මං මේ 39 හිටියේ 35 ගන්න බැරුව. ඒක පාර දවසෙන් එයා මට හෙල්ප් එකක් දුන්නා. එයා මතක් කරලා මං මෙතනදී ඔයාලත් මං හිතනවා ඔයාලත් මේ එයාගේ පෝස්ට් එක දැකලා එන්න මගේ චැනල් එකට එන්න ඇති කියලා. එයා බර්නවුට් එක. මගේ ෂෝට් එක දැකලා ආපු අයත් ඉන්නවා නම් මට කියන්න මං ප්‍රශ්නයක් නෑ. ෂෝට් එකේ මේ මං මේ සුප්‍රා MK4 mod එක දාගත්තේ පොඩ්ඩක් අවුල් ගියා. MK4 mod එක තියෙන්නේ. MK4 mod එකට කලින් දාගෙන මං MK5 mod එක දාන් හිටියේ. ඒ මොඩ් එකේ ඉඳ පොඩ්ඩක් අවුල් ගිහිල්ලා. ඒක නේ දැක්කේ ඔයාලා මේ වගේ තව කාරයක් තියෙනවා අර අලුත් මොඩල් එකේ. ඒ MK4 mod එකට ඇවිල්ලා ඒ 4 මොඩ් එකේ තිබ්බ ඒ කාර් එක අරන් තමයි මේ MK5 එක හදලා තිබ්බේ. ඒ 4 මොඩ් එක දාගත්තට පස්සේ ඒ මොඩ් එක අයින් වුණා. ඒකයි එහෙම වෙලා තිබ්බේ. ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. පිටිපස්සෙන් එන්න එන්න අම්මට මේ මොකද මේ? එන විදිය යනවා නේ. මගේ චැනල් එක මගේ කතාව පොඩ්ඩක් ඕන මේ දැන් නහය කතා කරනවා කියන නම් ගණන් ගන්න එපා. පොඩ පොඩ එහෙම ඉස්සාව. මට සිරි වැටුණොත් එහෙම වැටුණා බබා. දන්නේ නැති පළාත් වල යන්න හොඳ නෑ කියනවනේ. රිවර්ස් එකට යන්න අපි. අම්මට සිරි. ඒ ඒ ඒ ඔය නෙවෙයි. අනේ වදින්න නම් එපා. ඉවරයි ඉවරයි ඉවරයි. මේ රිවර්ස් කරමු රිවර්ස් කරමු. දන්නේ නැති තැන් වල යන්න හොඳ නෑ නේ අපි. අඳුරගත්තේ මිනිස් එක්ක අරුමය මම හිටියේ මගේ සීමාවන් දැනගෙන පච්චේ මේ නෑ ඉතින් මං හිතනවා ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඇති කියලා. අපේ හැප්පුවා නේ. ඔහෙට වාහනයක් නැද්ද කියනවාක මගේ වාහනය හප්පන්නේ. ඉඳපන් එතකොට. මගේ වාහනය හප්පන ඇවිල්ලා මම මේ අමාරුවෙන් හදාගන්න වාහනේ. මේක හදාන්න දෙනකුත් නෑ දැන්. දැන් ඉතින් මොනවා කරන්නද? හරි ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක අපි කරා ඇති කියලා. අපි යෝ මගේ කටහඬ වඩා ඇහෙන්නේ මේ ගේම් එකේ සද්දේ නම් ගණන් ගන්න එපා. අපි මේ වාහනේ නම් ආයේ සුපිරියක් ඈ මං හදලා ගත්තා.. එතකොට මං ආසම වාහනේ තමයි සුප්‍රා කියන්නේ අපේ. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මේ සබ්ස්ක්‍රයිබ් කරලා එන්න. මේක මං දෙන්නේ මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 43 මේ 43 ආපු එකට මං මොකද ගොඩක් කැමති. මං ගොඩක් අමාරුවෙන් හිටියා 43 වෙන කාලයක්. සල්ලි අන්ලිමිටඩ් මොඩ් එකක් තමයි මේ ඔක්කොම මොඩ්. හරි මං කියන්න ඕනේ. අන්ලිමිටඩ් මනි මොඩ් එක දාගත්තා, සුප්‍රා මොඩ් එක දාගත්තා ආයේ ඉතින් ඒ ටික දාගත්තා ආයේ ඕනේ නෑ. හරි ඉතින් අපි මෙතනින් වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ දවසේ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතන ඔයාලා හැමෝටම සුබ දවසක්.